උද්ධච්ච අහංකාරයත් එක්ක, හීනමානයත් එක්ක තමන් සුදොන කියලා හිතාගෙන ඉන්න, තමන්ව පුම්බගෙන ඉන්න පරිසිවරුන්ට අද දවසේ ජේසුස් වහන්සේ ඍජුවම අමතනවා. ජේසුස් වහන්සේ කියනවා මෙතනදී, කපටි කෛරාටිකයනි, උඹලා පිටතින් තමන්ගේ කෝප්පේ පිරිසිදු කරගත්තට ඇතුලේ තියෙන්නේ කුණු, ජරාව, ගඳ ගහන දේවල්. මගේ ප්‍රේමවන්තයනි, ඔබේ මගේ කතාවත් ගොඩක් වෙලාවට එහෙම නෙමේද? අපි සුදු පිරුවට එළියට බාහිරයට පේන්න ඇඳගෙන හිටියට, හොඳයි වගේ හිටියට අපේ ඇතුළාන්තය ගඳ ගහනවා. අපේ ඇතුළාන්තය පාපයෙන් පිරීලා, අපේ සිතුවිලි වැරද්දටමයි. ඉතින් අද දවසේදී ජේසුස් වහන්සේ තුළ හැරී බැලීමක් කළ යුතුමයි. අපි අපේ පාපය තුළම නිමග්න වෙලා ඉන්නවද? එහෙමත් නැත්නම් අපි එතර වීමක් කරා යනවද? හිතලා බලමු. ආමේන්..